Halo, kok mau doa lada? Mang di channel lega tak sadar yang pilih kan? Noah, itu yang ada. Aku udah dana itu, tapi video kali video ke belu anak. Tapi ada alut rada gini. Ether malu rada kian, tapi nama silan tidak ada. Tapi awan yang silan nol itu. Itu yang mulai rada kerja yang gue dakti awal keren itu. Noah, itu yang ether mah, tapi dakti dia awal. Tiga gue lantar dan prosesnya itu, tapi kok mau doa? Tapi dia ayah apa minta awe ini pertanyaan dia, itu nggak berita terakhir pertanyaan dia di mana? Berita pertanyaan dia lagi sedang hari ini deh. Apa nama? Karena non dewal dia kaki ya non. Iya, udah pandara. Ekin api mulia mau abi yang biar kata mau book kare, abi yang biar kari kak api itu orang ada cutak ad, api book kala dia entah na, apa yang kita orang hari hondai. Clean, clean, godak clean, lasten kita orang, api orang lepas sependan nang. Itu yang. Tapi me, ira villa, udah pandra una, ne, deh nak kota me. Oh, kita tenor udah paham dulu na. I think, orang kita mai think api ta, ekan orang orang terata kita, orang orang beri beri na New Zealand ni tangan inna orang, dia orang orang mulai makanan orang beri dia tiina wa. Ini kan api itu mulai ni lah api kan orang kita api tekkam orang orang kerangan orang pulang inda api tekkam, ini kan orang orang kita agni. Muka tu meda asal orang kaya New Zealand ni lah tu move ni ni sa. Kadah hari itu korang dana ganu pulauan ni, ni, api samar deval dana ni, ni, api hoi-hoi, tamai keran ni, itu api ada muli me ane bank itu anu bank account itu activate keragan ni, ikan api Singapore idima bank accounts dekak open kera, ini api deti ane bank account itu activate keran ni viterai, eh mana ti ekerek nang gihila bank account dekak open keran nak tone. Ewagai mana IRD number kan? Tax number kan? Tax number kan gan noni. Eka api online apply kara. I think ewagai links dia mama description box sekedar nang. I think eka tu kalau pada double lah eka read kia warna itu kalau orang ada asal gan puluang. I think mau tak kia api dia nama tu kan mulimnya phone number kan gan noni mobile number kan? Api katte naya airport tekeng api deng ada orang airport tekeng gan puluang. Api deng elite kia ham gan nawa api deh mihina wifi tiye nawa free. Ini pasti dengan arah mihe korak ma transport tamai, kerana tamai hitan no ni, dengan Singapura ni, ni leter biasa biasa kita gigi ane. Iting, hebat iting mula mau pergi ke negara city ke itu inna orang train bus, etik ya lapik hitan, apa bidan ni naya tamah hari itu ma. Iting ayah kerana apa ni sa, apit ikpani ma kaya kag gan mena wa. Iting apit ada bela waktu bot. Kasel kereta tiada tamai hitangin. Orang dah hitangin ni. Iting apit video kat tengah tengah mina, apit orang ikang kena mula inna lama. Nah, selain itu, kami ada patang gatte. Abi patang gatte, kami ada gelai. Tapi orang orang dat, ada hasil kena buluang hinda. Itu yang abe video gatte kita dikalami. Iting api awa, api host, ya kena api orang nak kalingki awa, api MBA kapi ini kira, iting api host, api orang nak telah bersuah. Oh, ya, api dalan hitiye, macam Uber ni, macam hitiye. Oh, Uber kat dalan ni kira. Uber kat dalan ni kira, tu saya kau ya doktor nan kira. Iting api awa, manukar tu dalan ni nih, kira city ni sama ya awa, bank api ano bank. Api overland kiuwe, api banki kerana orang kira ni mulim, api banki kerana ni netu, api cutak keten tawa, mesim mekak ganne, iting api ganne touringri. Oh. Mobile phone mungkin tamai, kiri lebaran mu kau mende ganang kira lah. Api simme ka ganne gamang inne ayya vistara kiyenawa etakal mang ogalanta vistara kiyannam iting ogalanta postpaid package ekak prepaid package ekak on ekak ganna puluwa api postpaid package ekkata giye mokada me api dentama bank account ekak open karala thiyena nisa apita postpaid package ekak ganna puluwan kiyala kiwwa
ඉතින් ඔය ස්ටුඩන්ට් කෙනෙක් වගේ එනවා නම් මුලින්ම ඔයාට ප්‍රීපේඩ් පැකේජ් එකට යන්න පුළුවන්. මම පොඩක් ගණන් ටිකත් ඔයගලන්ට පෙන්වන්න. මේවා තමයි ගණන් ටික. ප්‍රීපේඩ් ප්ලෑන්ස් තියෙනවා ඩොලර් 10 වගේ ඉඳලා. ඉතින් ඩොලර් 10ට නම් හම්බෙන්නේ MB 250යි. ඉතින් ඔය විදිහට තමයි ප්‍රීපේඩ් පැකේජස් ටික තියෙන්නේ. අපි ගියේ මන්ත්‍රි ප්ලෑන් එකට. මේවා තමයි තියෙන්නේ ඩොලර් 35 ඉඳන් තියෙනවා 45 60 75 වෙනකල් යන්න පුළුවන්. ඉතින් මෙතන 45න් පටන් ගත්තා. මේ පැකේජ් එක ගත්තොත් මේ පැකේජ් එකේ ඉන්න මේ ඕනම පැකේජ් එකකට සිම් හතරක් ඇඩ් කරන්න පුළුවන්. එතකොට දෙවෙනි සිම් එක වෙන්නේ ඩොලර් 30යි කියලා කිව්වා. ඉතින් අපි ගත්තේ මෙන්න මේ පැකේජ් එක අයිය ගත්තේ. එතකොට මට සිම් එකක් හම්බෙනවා ඩොලර් 30ට. අපි සිම් දෙකක් ගත්තා. දැන් බැංකේට යනවා බැංකේ වැඩේ කරන්න. අපි යන්නේ බැංක් ඔෆ් නිව්සීලන්ඩ් BN ඉසෙට්. ඉතින් අපි බැංකුවේ වැඩේ ඉවර කරගත්තා. ඊට පස්සේ දැන් කන්න යන තමයි බැලුවේ. ඉතින් බැංකුවේ වැඩේ කියද්දි එතනට අපි ඒ වරනේ කලින් කිව්වා අපි account එකක් Singapore ඉඳදී open කරලා තිබ්බේ. ඉතින් මෙතනදී මේගොල්ලෝ බැලුවේ මගේ identity proof එකයි, ඒ කියන්නේ passport එකයි ඒගොල්ලෝ photocopy කරගත්තා. ඊට පස්සේ billing proof එකක් මට පෙන්වන්න ඕන වුණා. Billing proof එකට මම Singapore එක තමයි පෙන්වුවේ. එහෙම නැත්නම් මෙහෙ tenancy agreement එකක් තියෙනවා නම් ඒකත් පෙන්වලා ඔයාට account එක activate කරගන්න පුළුවන්. ඉතින් ඔය වගේ තමයි දැන් අපි මොන හරි කන්න කියලා බැලුවේ. ඉතින් අද අපේ පළවෙනි දවසේ ගෙවෙන්නේ ඔහොම තමයි. ඉතින් අපි දැනත් එක මෝල් එකෙන් එළියට ආවා. දැන් නන්දෝස් එකක් තියෙනවා එතනට ගිහිල්ලා කන්න තමයි බැලුවේ. අපි කෑම ඕඩර් කරා. මේ කලින් දවස් ටික නම් ගොඩක් වැස්ස කිව්වා. අද නම් ඇත්තටම වැස්ස නැහැ. අද හොඳට අවුව පායලා තියෙනවා. මම ගත්තේ මීල් එකක්. එතකොට ඒකට බර්ග එකයි ස්ටාර්ටර්ස් වෙයි හම්බුණා. ඒ වගේම කොකා කෝලා ඩ්‍රින්ක් එකකුත් හම්බුණා. ඒ සුද්ධික බර්ග එක මේක. සුද්ධි ගත්තේ සුප්‍රීම් බර්ග එකක්. මම ගත්තේ නිකන් චිකන් බර්ග එකක්. ඉතින් සුද්ධි තින්නවා. ඉතින් අපි කන්න තමයි හැදුවේ. අපි කෑම කෑවා. ඉතින් අපිට දැන් ඊළඟට තියෙන වැඩේ තමයි වාහනයක් හොයන්න ඕනි. Singapore වගේ නෙමෙයි. මෙහි public transport එච්චර නැහැ. නැහැ කියන්නේ බස් නම් තියෙනවා කෝ අපිට තාම හොයාගන්න බැරි වුණා. ඉතින් අපි යමු බලන්න වාහනයක් ගන්න පුළුවන් වේද අපිට අද කියලා. මම පොඩි දෙයක් කියන්න අමතකුණා. අපිට කෑම් වලට ඩොලර් 30ක් ගියා. New Zealand dollars. අපි දිනත් එක දැන් ඉඳගෙන යන ගමන් ඉන්නේ. ඉතින් චුට්ටක් සීතලයි. සුද්ධියෙන් නම් සීතල නැල්ලු. වන්න සීතලයි. ඉතින් ඔයගොල්ලන්ට අපි මේ වටපිටාව පොඩ්ඩක් පෙන්නගෙන යන්නම්. මොකද අපිට අර ලස්සන සීනරිස් තියෙන වීඩියෝස් ටිකක් අද අපිට ගන්න බැරි වුණා. ඉතින් අපි මේ යන ගමන් පොඩ්ඩක් වටපිටාව ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඇත්තටම අද මම අර කල්ලුත් කිව්වා වගේ අද වහින්නේ නැහැ. ඒ හින්දා හොඳයි. නැත්තම් පහුගිය දවස් ටිකේ වැස්සලු. දැන් වෙලාව 4:20යි. ඉතින් බහගෙන යන්නේ. අද ඇත්තම දේශගුණේ හරිම හොඳයි. මනුකව සිටි එකේ තමයි. මනුකව නේද? කාසෙල් එකට යන්නේ මොන කාසෙල් එකට කියලා දන්නේ නැහැ. මෙතන Nissan කියලා ගහපු එකක් තියෙනවා. අපි ගිහිල්ලා බලන්න කියලා බැලුවේ ඒකෙන් ගන්න පුළුවන්ද කියලා බලමු ගිහිල්ලා. Easy Auto 123 කියලා එකක් තියෙනවා. අර Nissan එකේ නම් පොඩ්ඩක් ගණන් වැඩි වගේ අපි නිකන් එළියෙන් බැලුවා. බලමු මේකට ගිහිල්ලා අඩවට ගන්න එකක් ගන්න පුළුවන් වේද කියලා.
එතරම් මේ අපි ගියපු තැන ඒගොල්ලෝ ගාව තියනවා කිව්වේ මෙහෙටම ඉම්පෝට් කරපු කාස්. ඒ කියන්නේ නිව්සීලන්ත වලට මෙන කාස්. ඒගොල්ලෝ කවදාවත් ඒ කියන්නේ ජපාන් වලින් එහෙම ඉම්පෝට් කරන කාස් නැහැ කිව්වා. ඉතින් අපිට ඒගොල්ලෝ කිව්වා මට ඇත්තටම මෙතන ෆිනෑන්ස් එකක් දාන්න පුළුවන්. ඒ වුණාට වැඩේ තියෙන්නේ අපි ඊයේ නවසීලන්තට ආවේ. ඉතින් ඒගොල්ලන්ට අපි ෆිනෑන්ස් එකට යනවා නම් අපිට මාසෙක ඒ කියන්නේ බැංක් ස්ටේට්මන්ට් එකක් ඕනි. ඒ කියන්නේ කාගෙන්ද අපිට සල්ලි හම්බුනේ, අපි සල්ලි වියදම් කරේ කොහොමද, ඒ ටික මේගොල්ලන්ට පෙන්නන්න ඕනි කිව්වා. ඉතින් ප්‍රොසෙස් එක චුට්ටක් අමාරුයි. අතේ සල්ලි තිබ්බනම් ඩග්ගල කාර් එක ගන්න තිබ්බා. 16,000 ගානකට තිබ්බා පොඩි කාර් එකක්. ඒක ඇත්තටම චූටි කාර් එකක්, නිසාන් කාර් එකක්. ඉතින් ඒ වුණාට මේ වෙලාවේ එකට යන්න අවුට් ඔෆ් ද බජට් වගේ. ඉතින් අපි තව පොඩ්ඩක් ඇවිදලා බලන්න කියලා බැලුවේ. ඉතින් අපේ වීඩියෝ එකත් එක දිගටම ඉන්න නවසීලන්තේ ජීවිතේ. කාසෙල් එකක් තියෙනවා. මේකේ නම තියෙන්නේ ඇන්ඩ්‍රු ස්විස් යූස්ඩ් කාර් සෙන්ටර් කියලා. අපි බලමු එතනට ගිහලා එකකින්වත් කාර් එකක් හොයාගන්න පුළුවන් වේද කියලා. එක 12,000. ඒකේ හරියන එකක් තිබ්බා. ඒක හැබැයි 12,000 ගානක් කියලා කියනවා. ඉතින් අපිට අපේ චුට්ටක් බලන්නම් කියලා වැළුවේ. මොකද වාහනයක් ගන්න එකක් නේ. ඉතින් තව එකක් තියෙනවා. තව කාසෙල් එකක් තියෙනවා. ඒකටත් ගිහලා බලනවා. බලමු ඒකේ නම නම් මෝටර් බ්‍රදර්ස් කියලා. ෆස්ට් රෙජිස්ටර් එක 2022. ඉතින් අපි BMW කාර් එකක් X1 BMW X1 එකක් 11,000 ගානකට තිබ්බා. 11,999 12,000ක් නිව්සීලන්ත ඩොලර්ස්. ඉතින් ඒක ගන්නම තමයි මට නම් හිතුනේ. සුද්ධි කැමති නෑ, එහෙනම් මම එක ගත්තේ නෑ. අපි ටෙස්ට් ඩ්‍රයිව් එකකුත් ගියා. ඉතින් දැන් නම් රෑ වුණා ගොඩක්. අද කාර් එකක් ගන්න වෙන්නේ නැහැ වගේ. අපි හෙට බලමු ඉතින්. තව ටික කාලයක් ඉන්න එපා මේ. කොහොමද පිටිපස්සෙන් ලස්සනට අහස පේනවා? සීතලයි. ඉතින් රෑ වෙන කලින් ගිවල් පැත්තට යආ ගන්නත් ඕනි. තව ටැක්කන් සේව් එකට ගිහිල්ලා අපි යනවා ගෙදර. ටැක්සි එකක් දාගෙන මෙන්න ආවා බස් එකක්. දැන් වෙලාව 6ට කාලයි. හොඳටම කළුවරයි. ඉතින් අපි බැලුවේ ටැක්කන් සේව් එකට ගිහිල්ලා. අපි අර කලින් උත් කිව්වා වගේ ටැක්කන් සේව් එකට ගිහිල්ලා බඩු ටික අරගෙන ඌබ් එකක් දාන්න කියලා. සුද්ධි නම් ඕල්රෙඩි ටැක්කන් සේව් එකට ගිහිල්ලා. සුද්ධි මොකද හිතෙන්නේ නවසීලන්ත ගැන? අපි පාන් එකක් ගන්නවා. කෙසෙල්ලුත් ගත්තා. අපිට හාල් එකකුත් ගන්න ඕනේ. මෙතන තියෙනවා බාස්මති රයිස්. ෂෝට් ග්‍රේන් රයිස්. ජස්මින් රයිස් එක තියෙනවා. අපි මෙන්න මේක ගන්න කියලා හිතුවේ. බාස්මති ලෝන් ග්‍රේන් රයිස් එක. ඔකටත් කියලා හාල් වර්ග දෙකක් ගත්තා. මේක මීඩියම් ග්‍රේන් වයිට් රයිස්. ඊස් මේක බාස්මති එක. බලමු. හාල් මිල්ක් හැමදේම දැන් අලුතෙන්ම හොයන්න වෙලා තියෙන්නේ. ඉතින් බලනවා. අපි හාල් ජාති දෙකක්ම ගත්තා. කාර බලනවා මොකද්ද හොඳ කියලා. මොකද අපි සිංගප්පූර් වලදී කෑවේ පොනි රයිස් එකනේ. ඒක අපි දැක්කේ නෑ. මේ සැකන් සේව් එකේ තියෙනවා. සමහර වෙලාවට ඉන්ඩියන් ෂොප් වල ඇති. පස්සේ තමයි ඉතින් හොයාගන්න වෙන්නේ. බටර් එකක් ගන්නවා. ඉතින් අපි දන්නේ නැහැ මේවා මොනවද කියලා. මේක ඉතන තිබ්බා රෝස්මරි ඇන් ගාලික් බටර් එකක්.
ඒක ගත්තා 25 items or less තමයි self checkout කරන්න පුළුවන් මෙහෙ ඉතින් අපි යනවා self checkout count එකට අපි එච්චර බඩු ගොඩක් නම් ගත්තේ නැහැ ඒ වරාඩි ගියා ඩොලර් 27 ගෙදරින් ඌබ එකක් දැම්මා ඒක එනකම් මං ඉන්නේ ඉතින් අපි වැඩ ටික ඉවරගෙන ගෙදරට ආවා කැමරටම ආවා ඉතින් කොහොම තමයි අපේ නවසීලන්තේ පළවෙනි දවසේ ගෙවුනේ අපිට බැරි වුණ එකම වැඩේ වාහනයක් හොයාගන්න එක තමයි අනිත් වැඩ ටික නම් ඔක්කොම කරගත්තා ඉතින් අපේ වීඩියෝස් ගොඩක් කට්ටිය බලලා තිබ්බා අපේ වීඩියෝස් බලනකොට ගොඩක් thank you අපි ගිහින් එන්නම් bye